අපේ මේ වැදගත් වීඩියෝස් නිතරම නැරඹීමට අපිව සබස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. අපි හිතමු මෙතන මූල දෙක, පහයි මූල දෙක, ඍණ දෙකයි මූල දෙක නෙමෙයි තියෙන්නේ. අපි හිතනවා x ධන 5x ඍණ 2x කියලා තියෙනවා. හරි? ඒ කියන්නේ මූල දෙක වෙනකොට අපි x අකුර දාගෙන හිතමු ළමයි මේ කොහමද හදන්නේ කියලා. එතකොට බලන්න හරි ලේසි නේද වැඩේ. ඒ කියන්නේ මෙතන x කියන්නේ අපි දන්නවා මේ තියෙන්නේ 1x. හරි? එහෙම තිබ්බනම් අපි කොහොමද කරන්නේ? මේ ඔක්කොම ගැලපෙන පද. හරිද? කියන්නේ එකම ඉංග්‍රීසි අකුර තමයි තියෙන්නේ මෙතන. එහෙමනම් මේ දෙන්න එකතු කරන්න තියෙන්නේ 1x1යි 5x1යි. කීයද එකතු වුණාම අන්න 6x. කොහොම පොඩ්ඩක් අපි ඍණ 2x ව ලියා ගන්නවා. හරි? ඒ ලියලා දැන් තියෙන්නේ අඩු කරන්න. එහෙනම් 6න් 4ක් අඩු කරනවා 6න් 2ක් අඩු කරනවා 4x කියලා අපිට එනවනේ. හරි. ඔය ගාන ඔහොම තිබ්බනම් අපි හදන්නේ ওই විදිහට නේ ළමයි. ඉතින් අපි මේ විදිහට හිතමු මේක. හරි? මේක කරණේ වුණාට සමාන ඒවා මේ එකතු වෙනවා අඩු වෙනවා. එහෙමනම් මෙයාගේ ඉස්සරහටත් මම එකේ ඉලක්කමක් දාගන්නම්. එකේ ඉලක්කමක් දාගෙන අපි ඉතින් x වගේ අතනදි කරේ මොකද්ද අපි? එතන ඉන්නවා 1x උයි 5x උයි ගැලපෙන හින්දා එකතු කරලා 6x කරා. හරි මෙතන ඉන්නවා 1යි මූල 2යි 5යි මූල 2යි. එහෙනම් මේ දෙන්න එකතු කරලා අපි 6යි මූල 2යි කියලා ලියනවා එකතුව. තව මේ ගානේ තියෙනවා අඩු කිරීම 2යි මූල 2ක්. හරි. ඊට පස්සේ අතනදි මොකද කරේ? 6න් 2ක් අඩු කරලා 4යි කියලා ගත්තා. ඒ වගේ මේකෙත් 6න් 2ක් අඩු වුණාම කීය දෙන්නේ? 4යි මූල 2යි කියලා අන්තිම උත්තරේ එනවා. හරි? ඉතින් අපි ඔය විදිහට තව කරණි ගානක් බලමු. මම දෙවෙනි කරණි ගාන විදිහට ටිකක් දිග එකක් තෝරගන්නම්. හරි? එතකොට ළමයි එතන තියෙනවා 6යි මූල 11. 6යි මූල 11 ධන 3යි මූල 7. ධන 3යි මූල 7 ඍණ 2යි මූල 11 ආයෙමත්. ඍණ 2යි මූල 11 ඍණ 5යි මූල 7 තියෙනවා. ඊට පස්සේ ධන 4යි මූල 7 තියෙනවා. දැන් ඔය ගානේදී අර දැන් ප්‍රශ්නයක් ඇති මූල ඇතුලේ තියෙන එකම සංඛ්‍යාව නෙමෙයි. මූල ඇතුලේ වෙනස් සංඛ්‍යා තියෙනවනේ. ඒ කියන්නේ මූල 11 ඒවත් තියෙනවා මූල 7 ඒවත් තියෙනවා. හරි. එතකොට x උයි y එක්ක අපි ගානක් විසඳනවා වගේ ළමයි මේක. දැන් මම මේක වෙනම පැත්තෙන් හදලා පෙන්නන්නම්. මේ ගානත් වෙන් කරන්න පොඩි ලයින් එකක් දාන්න. එතකොට මේ ගානත් ඔයාලට අපි හිතමු මෙහෙම නෙමෙයි. මේ ගාන එන්නේ මෙන්න මේ විදිහට. හරි? මම මූල 11 වෙනුවට x පාවිච්චි කරන්නම් 6x. ධන මූල 7 වෙනුවට y පාවිච්චි කරන්නම් 3y. ඊට පස්සේ ඍණ 2යි ආයේ x ඍණ 5යි මූල 7 වෙනුවට y ධන 4යි ආයේ මූල 7 වෙනුවට y ගත්තා. එහෙම තිබ්බනම් අපි කොහොමද කරන්නේ ළමයි? ගැලපෙන ඒවා එක ළඟට ගන්නවනේ. ඒ විදිහට මෙතන අපි 6x ගාවට ගම්මු. එයාට ගැලපෙන කෙනා කවුද ඉන්නේ? 6xට ගැලපෙන්නේ මෙතන ඉන්න අයගෙන් මෙන්න මේ 2x. එයාව ළඟට ගමු. එතකොට ගද්දි හොඳට බලා ගන්න ඕනෑම සංඛ්‍යාවකට ඉස්සරහින් තමයි එයාගේ ලකුණ ඉන්නේ. හරි? එහෙමනම් මෙන්න මේ ඍණ ලකුණ තමයි මේ 2xට අයිති ලකුණ. එතකොට එයත් එක්කමයි මේ එන්නේ ඉස්සරහට. හරි? එහෙනම් ඔන්න ඍණ 2x. ඊට පස්සේ මෙතන ඉන්න ධන 3y තියෙන්නේ. එයා පොඩ්ඩක් පිටිපස්සට දාලා ලියමු. ඔහොම ධන 3y. හරි. ඊට පස්සේ ඍණ 5y. ඊට පස්සේ ඉන්නවා ධන 4y. හරිනේ. කියන්නේ y සෙට් එකත් එතනදී එක ළඟට ආවනේ. හරි. x සෙට් එකත් එක ළඟට ආවා. හරි. එහෙමනම් 6x කින් 2x අඩු වුණාම 4x. මෙතන පොඩ්ඩක් බලන්න වෙනවා. මේ තුන් දෙනෙක් ඉන්නේ. ඉතින් අපි මේ දෙන්න විසඳගෙන පස්සේදී අරයව ගමු. ලේසිම විදියට යන්. එතකොට මේ දෙන්න ගත්තාම ධන 3 ඍණ 5 මේ තියෙන්නේ නේ. තවත් කටුවට අපි බැලුවොත් දැන් y එක කොහොමත් අපි දන්නවා සමානයි. එතන තියෙන ළමයි ධන 3යි ඍණ 5යි. ඔන්න ඔහොම. දැන් මෙහෙම ආවනම් අපි මොකද්ද කරන්නේ? කොහොම ආවනම් කරන්නේ
එකම ලකුණු නෙමෙයි වෙනස් ලකුණු නම් විශාල සංඛ්‍යාවෙන් නැත්නම් අපි තේරෙන විදිහට ගොඩ ලොකු එකෙන් පොඩි එක අඩු කරලා ලොකු එකේ ලකුණ දානවා. එhmenan 5න් 3ක් අඩු කරා 2යි ලොක්කගේ ලකුණ ඍණ. එන ඍණ දැම්ම. එන ඍණ 2යි y එන්නේ මෙන්න මේ දෙකෙන්. ඒ දෙකෙන් එන්නේ ඍණ 2යි y. ඒ එකම ඉන්නවා තව ධන 4යි y. හරි. ඒ දෙන්නත් සුළු වෙන්න එපා. ඒ දෙන්න කොහොමද සුළු වෙන්නේ? දැන් මෙතන 4x මෙහෙම ඉන්නවා. හරි. ඒ 4x ඉන්නවා අතන මේ දෙන්න ලොකු වෙන්න ඕනේ. ඍණ මේ සුළු වෙන්න ඕනේ. ඍණ 2යි y ඉන්නවා ධන 4යි y ඉන්නවා. එතනත් ඉන්නේ ඉලක්කම් දෙක ගත්තොත් ඍණ 2 ධන 4. අන්න ඍණ 2 ධන 4. එහෙම වුණොත් මොකද වෙන්නේ? ලොකු එකෙන් පොඩි එක අඩු වෙනවනේ. 4ෙන් 2ක් අඩු වුණාම 2යි. ලොකු එක්කෙනා ධන හින්දා අවසාන කෙනාගේ ලකුණ ධන. එහෙමනම් මේ y වලින් ඉතුරු වෙන්නේ ධන 2යි y. දැන් ඔන්න ඔය වගේනේ මේ මූල ගානත් ඔය වගේ x අකුරු y අකුරු වලින් තියෙන ගණන් වගේ කියලා අපි හිතමු. එහෙම වුණාම 6යි මූල 11 ගාවට හරි මෙන්න මෙතන ඉන්න 6යි මූල 11 ගාවට මම ගන්නවා අනිත් ගැලපෙන මෙන්න මෙයා. හරි ඒ කියන්නේ එතන ඍණ ලකුණත් එක්කමයි එන්නේ 2යි මූල 11. ඊට පස්සේ මේ ඉන්න සංඛ්‍යාව පස්සෙන් ලියනවා ධන 3යි මූල 7 ආයි ඉන්නවා ඍණ 5යි මූල 7 ආයි ඉන්නවා ධන 4යි මූල 7. දැන් මේ දෙන්න ගැලපෙනවා 6න් 2ක් අඩු වුණාම 4යි මූල 11. අතනදී 4යි x වුණා වගේ. ඊට පස්සේ මෙතන තුන් දෙනාම එකපාර සුළු කරන්න ඕනේ නැහැ. මේ දෙන්න සුළු කරගමු. ධන 3 ඍණ 5. ඍණ 2 එන්නේ. ඍණ 2 එන්නේ මූල 7යි. එතන ධන 4යි මූල 7 ඉන්නවා. හරි දැන් තාම සුළු වෙලා ඉවර නැහැ. තාම ගැලපෙන දෙන්නෙක් ඉන්නවා. තනි උත්තරයක් වෙලා නැතුව. එහෙනම් 4යි මූල 11 අපි ඔහොම ලියනවා. ලියලා මේ දෙන්නගේ මොකද කරන්නේ? ඍණ 2 තියෙනවා. ධන 4 තියෙනවනේ. ඍණ 2යි ධන 4යි කියන්නේ මේ දෙකේ අවසාන උත්තරේ ධන 2යි. එහෙමනම් ධන 2යි මූල 7. එහෙනම් මෙයා තමයි ඒ ගානේ අවසාන උත්තරේ. හරි? ධන 2යි මූල 7. බලන්න අපි මේ කරණීය එකතු කිරීම හා අඩු කිරීම කරේ ටිකක් වෙනස් විදිහකට. ඔයාලට වැඩිපුර තේරෙන විදිහට කරණීයෙන් නැතුව අපි ඒක xy දාගෙන හිතලා හදන ක්‍රමයකට තමයි කරේ. හරි අපි ඉතින් ඊගා වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. මෙතන ඉඳලා ළමයි ඔයාලට හැම සෙනසුරාදාම හවස 4 වෙද්දි වීඩියෝ එකක් අප්ඩේට් වෙනවා අපේ channel එකෙන්. ඒතර ඔයාලට ඒකත් එක්ක ඉස්සරහට ඉගෙනගෙන යන්න පුළුවන්. ආයිබෝවන්. අපේ මේ වැදගත් වීඩියෝස් නිතරම නැරඹීමට අපිව subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න.